අයිබෝන්න ජයන්ත උක්වත්ත බැංකුව ඉඳලා කතා කරන්න බලමු දවසේ ක්‍රිප්ටෝ අප්ඩේට් එක මොන වගේද කියලා. අද දිනය 2023 ඔක්තෝබර් 12 වෙනිදා සිකුරාදා නෙවෙයි අද තර්ස්ඩේ බ්‍රහස්පතින්දා දවස. මේ මොහොතේ බබල්ස් බැලුවොතින් මේකයි ක්‍රිප්ටෝ වල තත්වය ගෙවෙන පැය 24 තත්වය මේකයි. mostly red market එකක් තිබ්බේ overnight අපිට all night ක්‍රිප්ටෝ drop වෙලා තියෙන බව දැක්කා. ඒ ක්‍රිප්ටෝ ඩ්‍රොප් වෙලා තිබ්බත් දැන් මේ මොහොතේ මේ ගෙවෙන පැය ඒ ඩ්‍රොප් වෙන ක්‍රිප්ටෝ දැන් පුල් බෑක් වෙනවා. නැත්තම් රිවර්සල් එකක් වෙන්නත් පුළුවන්. නමුත් ඒක රිවර්සල් එකකට වඩා පුල් බෑක් එකක් බවයි පේන්න තියෙන්නේ. ඉතින් මේ බොටම් එකට වැටලා පැය 4 chart එකේ support level වලින් bounce වෙනවා. මේ ගොඩක් altcoin bounce එක අපි දැක්කා. ඒ bounce එක දැක්ක නිසාම අපි මේ වගේ බොටම් එකෙන් dip buy කරා. මේ තියෙන වෙනි dip buy කරපු අවස්ථාවක් WLD එකේ මේක Patreon එකේ share කරපු trade එකක් මේ වෙනකොට 1 to almost 2 gain එකක් කරන් තියෙනවා. මේ ඇවිල්ලා WLD තවත් dip buy වුණා. dip buy කියන්නේ තවත් bottom එකෙන් bounce වුණා. මේ Trader Joe 1 risk කළා මේ වෙනකොට අපි 1 to 5.7 1 to 6 විතර gain එකක් තාමත් උඩට යමින් තියෙනවා. Trader Joe තාමත් trending upwards වලට පේනවා. එකට almost 6ක් gain එකක් ඇවිල්ලා තිනවා. ඒ ඇවිල්ලා MT Joe එකේ. ඊට පස්සේ මේ තියෙන කාවා එකේ ඊයේ රාත්‍රියේ මම share කරපු swing trade idea එක. එතකොට trade එක තිබ්බේ අතරම මෙන්න මෙතන එතනදී මම කිව්වේ trade එක pull back වෙලා නැවත මේ වගේ bottom bounce එක උනොතින් වරක් දෙවරක් එතනදී buy කරන්න හොඳයි කියන එක. ඉතින් මේ වෙනකොට ඒ trade එකේ enter වුණ අයට මේ වෙනකොට almost 1 to 1.5 gain එකක් මේ අවලි chart එකේ share කරපු trade එක. ඉතින් මේ market එක bounce වෙන කතාවයි මට කියන්න ඕනලා තිබේ. මේ ගෙවෙන පැය crypto recover වෙනවා bottom එකෙන්. මේක reversal එකක්ද කියන්න තාම වෙලාසන වැඩි. නමුත් bottom එකෙන් bounce වෙනවා යම් ප්‍රමාණයකට. ඒකයි මේ green පෙන්නන්නේ bubbles වල මේ ගෙවෙන පැය. ඒත් overnight වැටිලා ක්‍රිප්ටෝ මේ වෙනකොට තාමත් 1.11 down බව පෙන්නනවා. වගේම global crypto market cap එක 1.05 trillion බව පෙන්නනවා. දවසේ volume එකත් ඒ තරම්ම නෑ. 25 billion 24 hour volume එක තියෙන්නේ. දැන් අද විශේෂ දවසක් කියන්නේ හේතුව අද ඊ දවසේ producer price index නැත්නම් producers ලගේ PPI numbers release කරනවා. expect කරාට වඩා higher inflation එකක් එතනදී වාර්තා වුණා. දැන් අද එනවා වැදගත් නිවුස් දෙකක්. ඒක තමයි initial jobless claims සහ CPI numbers. ඒ වගේම ඊයේ දවසේ නිකුත් වෙච්ච තවත් විශේෂ සිද්ධියක් තමයි September Federal Reserve meeting එකේ minutes release වුණේ. ඔක්තෝබර් සාමාන්‍යයෙන් previous මාසයේ ඒවා release වෙන්නේ ඊළඟ මාසේ දෙවෙනි සතිය වගේ. මේ ඒකේ ඊයේ දවසේ release වුණ තොරතුරු ඒ අනුව කියනවා Fed officials see restrictive policies staying in place until inflation eases. දැන් inflation තත්ත්වය තාමත් මග හැරුණේ නැහැ. තාමත් අපි 3 point something වල ඉන්නවා. ඉතින් මේක 2% වලට ගෙනකම් මේ restrictive policy එක වෙනස් නොවන බව තමයි ඊයේ minutes වලින් වාර්තා වෙන්නේ. ඉස්රායල පලස්තීන යුද්ධය 6 වෙනි දිනටත් ඊයේ අවසන් වුණා. විසඳුමකින් තොරව මේක දිගින් දිගටම දිග්ගැහෙන ප්‍රශ්නයක් බවට පත් වෙලා තිනවා. ඒ වගේම මේ වෙනකොට වතුර water supply එක නැහැ, fuel නැහැ. ඉස්රායලේ සිටිසන් පුරවැසියෝ අල්ලන් ඉන්න සියලු දෙනා නිදහස් කරන තුරු වතුර සහ ෆෝල් ලබා නොදෙන බවට වාර්තා වෙනවා. එතකොට යුද්ධය දිගින් දිගටම එනවා. මේක ඉකොනොමිකට ඉම්පැක්ට් එකක්. මේකේ ප්‍රශ්න ග්ලෝබලි තැන් වල දැන් මේ වෙනකොට already මේ තියෙන වෙනි සිද්ධියක් බ්‍රිතාන්‍යයේ පලස්තීන ජාතිකයෙකු තවත් බ්‍රිතාන්‍ය වැසියෙකුට මම දන්නේ ඉස්රායල් ජාතිකයෙකුට කියලා කොහොමද ඉස්රායල් ප්‍රශ්නෙන් පස්සේ I'm going to cut your head off කියලා කිව්වා කියලා මේක කම්ප්ලේන් කරලා මේ වෙනකොට මේ නඩුව ඉදිරියේදී ඇහෙන්න නියමිත බවත් තීන්දුව මේ සිකුරාදා දෙන බවත් සඳහන් වෙනවා මේ පුද්ගලයාට විරුද්ධව. මට කියන්න ඕනම තිබ්බේ ඒක නෙවෙයි. මෙන්න මේක crypto from crypto to charity හමාස් සංවිධානය මේ සිද්ධියට කලින් ඉතා විශාල වශයෙන් ක්‍රිප්ටෝ වලින් ඩොලර් මිලියන ගණනින් මුදල් ආධාර එකතු කර බවත් හමාස් සංවිධානයට ඩොලර් මිලියන ගණනින් මුදල් ආධාර ක්‍රිප්ටෝ හරහා ලැබුණ බවත් වාර්තා වෙනවා. ඊයර මතක මම පෙන්නන වීඩියෝ එකක් මේ වාර්තාවක් එකේ සඳහන් වුණා ඉස්රායලයේ විසින්
හමාස් සංවිධානයට සම්බන්ධ ක්‍රිප්ටෝ ඇඩ්‍රසස් ගණනාවක් ෆ්‍රීස් කරලා බව. නමුත් ඒ වෙනකොට ඊට කලින් මාස ගණනාවකට කලින් තිස්සේ මේකට අවශ්‍ය ෆන්ඩ්ස් එකතු කිරීමේ නියැලුණ බව මේ වෙනකොට මෙවැනි වාර්තා වලින් පේන්න තියෙනවා. ට්‍රේඩර් ජෝ ට්‍රේඩ් එක මේ වෙනකොට 1 to 6 move වෙලා ප්‍රොෆිට් කරලා ඊට පස්සේ දැන් පුල් බෑක් වෙනවා. මම කලින් අපේ අයට කියලා තිබ්බා මේකේ ඌමනාවට වඩා මේ ට්‍රේඩ් එකේ ඉන්න එපා. මේක ඩවුන් ට්‍රෙන්ඩ් එකක මෙවැනි මේන් ඩවුන් ට්‍රෙන්ඩ් එකක පුල් බෑක් එකක් විය හැකි කියලා. ඒ නිසා මේවෙන් ටක් ටික් ගාලා ප්‍රොෆිට් එක අරගෙන අයින් වෙන එක තමයි එකට ගුණ. ට්‍රේඩ් කරන්න ඉන්ට්‍රෙස්ටඩ් නම් සම්බන්ධ වෙන Patreon link එක YouTube video description box එකේ තියෙනවා. day traders ලාට පුළුවන් 15ම membership එකෙන් අනිත් අයට swing trade කරන අයට ඉහළ ඒවෙන් සම්බන්ධ වෙන්න පුළුවන්. එතනින් එමු ඊළඟ වැදගත් කාරණාවට. ඒක තමයි Sam Bankman-Fried. Star witness Caroline Ellison says Bankman-Fried directed her to commit fraud. කෙලින්ම Sam Bankman-Fried තමයි මාව මේ වැරදි කරන්න පෙළඹුවේ කියන කතාව ඊයේ මම හිතන්නේ දෙවෙනි දවස මේකේ සාක්ෂි විමසීමේදී Sam Bankman-Fried සම්බන්ධයෙන් Caroline Ellison විසින් සඳහන් කරා. ඒ විතරක් නෙවෙයි Bankman-Fried was very concerned about his image. දැන් මේ Sam Bankman-Fried වල මතක නම් පහුගිය කාලේ කොණ්ඩේ කපන්නේ අලුත් ඇඳුමක් අඳින්නේ Sam Bankman-Friedගේ girlfriend මේ Caroline Ellison මෙය තමයි හිටපු Alameda Research CEO. මෙයා විසින් කිව්වා ඊයේ දවස් උසාවියේදී Sam Bankman-Fried හරි sloppy looking man කෙනෙක් කියලා. කිසි පිළිවෙලක් නැති මිනිසෙක් කියලා. ඒ විතරක් නෙවෙයි ඒ පෙනුම එයා හිතාමතාම තියාගත්ත පෙනුමක් බවත්, ඊටාම ඉහළ පන්නේ නවීන පන්නේ වාහන පදවන්න පුළුවන් හැකියාව තිබ්බ බිලියනර් කෙනෙක් වුණත් සාමාන්‍ය එදිනෙදා සාමාන්‍ය මිනිසුන් පාවිච්චි කරන වාහනත් පදින්න Sam Bankman-Fried හඳුනන බවත් සඳහන් වෙනවා. මේ හරහා යා අමුතු ඉමේජ් එකක් එයාගේ කමියුනිටි එකට නැත්නම් Sam Bankman-Fried සම්බන්ධ උනන්දු වෙන අයට පෙන්වන්න උත්සාහ කළ බවත්, ඒක ඊටාම සාර්ථකව Sam Bankman-Fried විසින් කළ බවත් ඇය පවසා සිටියා. ඒ වගේම ඊයේ දවසේ උසාවියේදී කඳුළු සලමින් Caroline Ellison විසින් මේ චීනයේ රාජ්‍ය නිලධාරීන්ට පගාව බ්‍රයිබ්ස් දීපු හැටි, ඊට පස්සේ තායි කතුන් පාවිච්චි කරමින් ඒගොල්ලෝගේ ක්‍රිප්ටෝ වොලට් සම්බන්ධයෙන් යමක් හරි ඒවා හරහා මනි ලෝන්ඩරින් කරන්න උත්සාහ කළ බව මෙවැනි චෝදනා ගණනාවක් Sam Bankman-Fried වෙනුවෙන් එල්ල කරා. 2022 නොවැම්බර් 2 දැන් අපි ඉන්නේ ඔක්තෝබර් 12නේ. තව ඒ කියන්නේ දවස් 18යි දවස් 20කින් ගිය අවුරුදු තමයි මේ වැඩේ සිද්ධ වුණේ. 2022 නොවැම්බර් 2 මේ CoinDesk එකෙන් ආපු මේ වාර්තාව තමයි ඒ මුළු සම්පූර්ණ මේ විප්ලවය පටන් ගත්තේ මේ වාර්තාව හරහා. මේක කියුණා divisions in Sam Bankman-Fried's crypto empire blur on his trading titan Alameda's balance sheet. මේ trading titan Alameda කියන්නේ FTX එකේම sister company එකේ CEO තමයි Caroline Ellison. එතකොට මේ balance sheet එකේ තියෙන issue එකක් සම්බන්ධව මේ balance sheet එක මේගොල්ලෝ දැන් ඊයේ දවසේ Caroline Ellison විසින් කිව්වා මේක ඒගොල්ලන්ගේ lenders ලට කියන්නේ FTX එකට ණය දෙන ණයකරුවන්ට දැක්කම ආස හිතන විදිහේ balance sheet එකක් හදන්න Sam Bankman-Fried උනන්දුන බවත්, එවැනි sample 10ක්ද 20ක්ද මන් දන්නේ හදපු බවත්, හදලා එකෙන් හොඳම එක මේගොල්ලන්ගේ lenders ලට යවපු බවත්, ඒ යවපු එක උනත් lenders ලව සතුටු කරන්න යවපු එක උනත් අවසානයේ ඒක තමයි පත්තු වෙලා තින්නේ. ඒක තමයි මේ CoinDesk විසින් අරගෙන කිව්වේ balance sheet එක ශක්තිමත් මදි කියලා. මේකේ balance sheet එකේ වැඩියෙන්ම පෙන්වන්නේ FTX එකේ FTT token එක asset එකක් විදිහට. යම් හේකින් FTT වැටුණොත් මුළු FTX අධිරාජ්‍යම ඉවරයි කියලා කිව්වේ මේ ආටිකල් එකේ. ඒ එක්කම Binance එකේ CC පටන් ගත්තා මේක ලික්විඩේට් කරන්න. ඔයාලට මතක නම් Alameda Research එකේ Caroline Ellison කිව්වා $22කට දෙන්න කැමති නම් අපි ගන්නම් කියලා. ඒ 22කින් පහළට වැටුණොත් එතනින් ඉවරයි කියලා දන්න නිසා අවසානයේ CC මාකට් එකේ ඩම්ප් කරලා දැම්මා FTT token එක. එතනින් පස්සේ වෙච්ච දේ ඉතිහාසය දන්නවා. මේ තියෙන FTT මේ white line එක දාලා තියෙන 22 Caroline Ellison Binance එකේ CEO CCට කිව්වේ ඔයාගේ තියෙන FTT සියලුම tokens ටික අපි $22කට ගන්න කැමතියි කියලා.
මේක අර බලලා මොකද්ද මල්ලෙන් එළියට පැන්නා වගේ මාකට් එක මේ කිව්ව ගමන් chart එක දිහා බැලුවා. chart එක දිහා බැලුවම සියලු දෙනාට තේරුණා 22 තමයි අවසාන නවාතැන FTT යම් හේකින් එතනින් වැටුණොත් ඉවරටම ඉවරයි කියලා. එතකොට අර balance sheet කතාවේ තියෙන threat එකත් එක්කම CC dump කරනවා, මුළු community එකම dump කරා. මේ වෙනකොට ඒකට වෙච්ච දේ අපි හැමෝම දන්නවා. ඒ විතරක් නෙවෙයි Alameda research company එක phishing attack වලින් විතරක්, ඒ කියන්නේ ඔය scammers ලා කරන hack කිරීම වලින් නොත් මිලියන 200ක ප්‍රමාණයක් මුදල් නැති කරගත් බව හිටපු Alameda engineer කෙනෙකුත් ඒ අනුව සඳහන් කරලා තියෙනවා. මේ වගේ ගොඩාක් තොරතුරු දැන් එළියට එනවා. මෙතනේ tearful Caroline Ellison calls FTX collapse is a relief කියලා අවසානයේ ඊයේ දවසේ Caroline Ellison කිව්වා මේක කඩන් වැඩිච්ච එක FTX එක. මට හිතට ලොකු නිදහසක් මේ FTX එකේ ඉන්න කාලේ, Alameda research එකේ ඉන්න කාලේ මට බොරු කියන්න උන තරම් කොච්චරද කියනවා නම් මේ කම්පැනි කඩා වැටිච්ච එක මගේ හිතට ලොකු සහනයක් දැනුන බව ඊයේ උසාවියේ 10,000ක් ඉස්සරහා හඬා වැටීමෙන් Caroline Ellison විසින් සඳහන් කරා. ඉදිරියේදී තවත් තොරතුරු ඒවි අපි බලමු. ඊළඟට ඒව සම්බන්ධයෙන් ඒ තොරතුරු පසුවට බලමු. Stock market bulls may beat bears in Q4. මේක stock market එකට සම්බන්ධ කාරණාවක්. bulls ලා bears ලා මේ Q4 එකේ කියන්නේ ඔක්තෝබර් නොවැම්බර් දෙසැම්බර් වකවානුවේ beat කරන්න ඉඩ තියෙන බව තමයි Finball කියන්නේ. එතනින් එමු මෙන්න මේකට geopolitical uncertainty puts Bitcoin under pressure, 100 million in liquidations. මේ වාතාවරණය ඔස්සේ මේ යුද්ධමය තත්ත්වය නිසා මේ වෙනකොට ස්ටොක්ස් වලින් වගේම ක්‍රිප්ටෝ වලින් ෆන්ඩ්ස් එළියට යන බව, විශේෂයෙන් බිට්කොයින් වලින් මිලියන 100ක් එළියට ගිහින් තියෙන බවත්, මේ මුදල් ගොඩක් වෙලාවට ට්‍රෙෂරි බොන්ඩ්ස් වල ඉන්වෙස්ට් වෙන බවත්, US විශේෂයෙන්ම වගේම ගෝල්ඩ් වල ගෝල්ඩ් ප්‍රයිස් එක අප් වුණා පසුගිය සති දෙකේම. ඒ වගේම ට්‍රෙෂරි බොන්ඩ්ස් වල yield එක drop වුණා. yield එක drop වෙනවා කියන්නේ price එක උඩට එනවා කියන එක. එතකොට ඒ අනුව අපිට පේනවා තාමත් මේ වගේ කලබල වාතාවරණයකදී Bitcoin වල ඉන්නවටත් වඩා gold වලට තාම යන්න තියෙන tendency එක වැඩි බව. ඒ කෙසේ වුණත් මේක වැදගත් තොරතුරක්. USDT whales ලා විසින් exchanges වලට USDT එකතු කරන බව, මේ USDT exchanges වල ගොඩ ගැහිම buying power across කිරීමක් විදිහට සඳහන් වෙනවා. ඉතින් ඉදිරියේදී යම් මොහොතක මේ markets explode වෙන්න පුළුවන්, bull run එක start කරන්න පුළුවන්, pre-halving move එක පටන් ගන්න පුළුවන්. නොවැම්බර් 21 වගේ දිනයක් ටාගට් කරනවා සාමාන්‍යයෙන් මේ pre-halving move එකේ start එකට වැඩි කාලයක් නැහැ. දැන් අපි ඉන්නේ ඔක්තෝබර් 12 වෙනිදා. එතකොට මේ sentiment මේ chart එකේ කියනවා tether network is heating up with its millionaire tier accumulating and traders depositing on exchanges. මේ වෙනකොට wallets with dollar ලක්ෂය සහ 10 million wallets වල එකතුව මේ වෙනකොට මිලියන 148ක් බව සඳහන් වෙනවා සැප්තැම්බර් 15 ඉඳලා මේ වෙනකොට. ඊට පස්සේ active USDT addresses 91188ක් බව සඳහන් වෙනවා. ජූලි 14න් පස්සේ ආපු highestම number එක මේක බවත් sentiment කියනවා. ඉතින් මේ USDT exchanges වල ගොඩ ගැසීම bull run එකක පෙර නිමිත්තක් බව තමයි සඳහන් වෙන්නේ. ඇමරිකාවේ ඩෙමොක්‍රටික් පාක්ෂික දේශපාලකයන් විසින් මේ ක්‍රිප්ටෝ ටැක්ස් රිපෝටිං රූල්ස් ඉක්මනින් ගේන්න කියන ඉල්ලීම කරනවා. විශේෂයෙන් සෙනටර් එලිසබෙත් වොරන් මේක ඉල්ලා සිටිය බව රෙවෙනිව් සර්විසස් ඩිපාර්ට්මන්ට් එකෙන් ඉල්ලා සිටිය බව සඳහන් වෙනවා. නැත්නම් ගොඩක් අය මේ ටැක්ස් ක්‍රිප්ටෝ වලින් ලැබපු ආදායම් වලින් ටැක්ස් නොගෙවා සංගවිය හැකි බවත් මේක වහම ගේන්න කියන එකත් සඳහන් කරලා තියෙනවා. මේ තියෙන gold price කතාව. gold prices holding near 1 week high as FOMC minute support. මේක ඇත්තටම FOMC minute කතාවටත් වඩා higher for longer කියලා FOMC minute වල ඊයේ සඳහන් වුණා. ඒක එකක්. නමුත් ඊටත් වඩා මේක impact එක යුද්ධමය තත්ත්වයකදී සල්ලි ගොඩක් gold වලට convert කරලා තියෙනවා. safe haven එකක් විදිහට gold පාවිච්චි කරනවා. ඒකයි මේකට ගොඩක්ම හේතුව.
ඉතින් Ethereum සම්බන්ධ කතාවකට Ethereum whales over 8.5 million worth of Ethereum dump කළ බව මේ ක්‍රිප්ටෝ මාකට් ස්ලම්ප් එක අතර මැද්දේ Ethereum whales Ethereum dump කරන බව සඳහන් වෙනවා. ඒක මෙන්න මේ අලීගේ මේ chart එකනු පේනවා 2023 පෙබරවාරියේ ඉඳලා මේ වෙනකොට whalesලා විසින් මේ Ethereum price hike එකේ වාසිය උපරිම ප්‍රයෝජන ගනිමින් තොග පිටින් Ethereum market එකේ dump කළ බව සඳහන් වෙනවා. එතකොට මේ පේන chart එකේ බලුවොත් whalesලා Bitcoin whales සහ Ethereum whales අතර comparison එකක් මේ පේන්නේ. මේ grey color line එක Bitcoin price එක, orange line එක Bitcoin whales ලා, green line එක Ethereum whales ලා. එතකොට orange එක Bitcoin whales ලා කාලයත් එක්ක Bitcoin එකතු කරමින් යන අතරේ green line එකෙන් පේනවා Ethereum whales ලා 2020 විතර ඉඳලා 2023 මේ වෙනකම්ම Ethereum dump කළ බව. නමුත් ඒක වෙනත් විදිහකට දකිනවා. මේ Andrew Dragosh කියන content creator කියනවා supply held by addresses with balance greater than 1000 ETH. මේකේ red line එකෙන් පෙන්නන්නේ ETH supply held by addresses with balance greater 1000ට වැඩි Ethereum hold කරන් ඉන්න අයගේ drop වීමක් තියෙන බව මේ red line එකේ පෙන්වුවා. ඒක ඇත්තටම ඒ Ethereum dump කරනවට වඩා Ethereum supply එක smart contracts වල lock කරන අයගේ මේ blue line එක පෙන්නන්නේ Ethereum supply in smart contracts. ඒක ඉතාම ඉහළට parabolic move එකක් වෙලා තියෙන බව තමයි එකෙන් සඳහන් වෙන්නේ. මේ අනුව මෙයා තර්ක කරනවා Andrew Dragosh කියනවා මේ Ethereum dump කරන්නේ market එකේ ඊට වඩා සිද්ධ වෙන්නේ smart contracts වල lock කිරීමක් බව. ඒ වගේම මේ අලි දාපු මේ chart එකේ මේ පෙන්නන Ethereum whale drop එක අර Andrew කියනවා ඒකේ only එකත් පෙන්නන්නේ only supply in externally owned addresses included, contracts are excluded. ඒතකොට මේකේ මේ smart contracts වල lock කරලා තියෙන Ethereum නැතිව ඉතුරු externally තියෙන Ethereum වල ප්‍රමාණය drop එක තමයි මේ පේන්නේ කියන එක. එතකොට මේක ඇත්තම කතාව dump කිරීමක් නෙවෙයි smart contracts වල lock වීමක් කියන එක තමයි තර්කය. Bitcoin price එක වැළුවේ නැත්තම් ලොකු අඩුපාඩුවක් මේ තියෙන Bitcoin chart එක Binance daily මේ වෙනකොට price එක මේ වර පේන පොඩි time frame එකක් මේ වෙනකොට price එක trending low try කරන price එක උඩට එන නමුත් වර පේනවා මේ blue line එක yellow line එක දිගේ price එක drop වෙමින් යන බවත් මේ purple line එක overall 200 period moving average එක trending downwards. මේ 15 minute වල අපි higher time frame එකකට આવොත් daily මේ තියෙන daily තත්වය daily 200 period moving average එකෙන් fail වෙලා මේ වෙනකොට 50 period moving average එක උඩ retest වෙන දෙවෙනි අවස්ථාව. ඉතින් මේකෙන් වැටුනොත් ඒ කියන්නේ officially Bitcoin major moving averages තුනෙන්ම පහළට ඇද වැටුණා වෙනවා. ඒ නිසා මේ level එක hold කිරීම ඉතාම වැදගත් Bitcoin වලට. නමුත් 27000 මේ වෙනකොට පහළට වැටලා අවසానයි. දැන් 26819යි price එක. hopefully මෙතනින් අල්ලගත්තොත් Bitcoin hold කරොත් uptrend එක තාමත් එහෙමම intact බව පේන තියෙනවා. higher highs higher lows ආදී වශයෙන්. එතකොට මේක තවත් higher low එකක් පෙර higher low එකට වඩා උඩින් close වෙන higher low එකක් බවට පත් වෙනවා. ඒ මොනොත් uptrend එක තාම valid. ඒ මොනොත් ඊළඟට challenge එක ආයමත් මේ purple line එක වන 200 period moving average එක break කිරීම. හොඳයි නම් වීඩියෝ එක හමාර කරන්නම්. මාකට් සෙන්ටිමන්ට් එක මේ වෙනකොටත් negative territory එකේ තියෙන්නේ fear පැත්තට එමින් තියෙනවා. ඊයේ දවසේ 47යි අද ඊටත් වැඩිය පහළට වැටලා 45 දක්වා වැටලා මාකට් ඕපන් වෙන්න තව පැයක කාලයක් හරියටම තියෙනවා. දැන් තත්ත්වය මේකයි. අද volatile වෙන්න පුළුවන්. අද හේතුව මේ news release එක initial jobless claims වගේම තව විනාඩියකින් රිලීස් වෙනවා. වගේම CPI numbers තව විනාඩියකින් රිලීස් වෙනවා. මේ සියල්ල තොරතුරු එක මාකට්ස් volatile වෙන්න පුළුවන්. ඒ නිසා ප්‍රවේශමෙන් ට්‍රේඩ් කරන්න. Patreon interest trial link එක තියෙනවා YouTube video description box එකේ. එතනින් සම්බන්ධ වෙන්න අපිත් එක්ක day trade කරන්න. එහෙනම් හැමෝම අලුත් වීඩියෝ එකකින් එක්ක සුබ දවසක්.